ඔන්න අපි දැන් eMark AI software එක ඉන්ස්ටෝල් කරගෙන ඉවරයි. ඔයා කලින් අපි කරපු වීඩියෝ දෙක බැලුවේ නැත්නම් දැන්ම ගිහින් ඒ වීඩියෝ දෙක බලන්න. අද අපි කතා කරන්නේ මේ සොෆ්ට්වෙයාර් එකේ පළවෙනි ෆන්ක්ෂන් එක ගැන. ඒ තමයි AI writing. AI writing වලට ගියාම කැටගරි 17කට අධික ප්‍රමාණයක් HR, marketing, education and teaching, social media මෙන්න මේ වගේ එක එක වෘත්තීන් අනුව බෙදලා තියෙනවා. මේ මවුස් එකේ සොෆ්ට්වෙයාර් එකෙන් මේ වෙද්දි ඔයා කැමති ලැන්ග්වේජ් එකක් දීලා ඩොකියුමන්ට් එකක් ඔයාට අවශ්‍ය විදියට හදාගන්න පුළුවන්. උදාහරණයක් විදියට ඔයාට පේනවා ඇති මෙන්න මෙතන ඔෆිස් වල ඉන්න අයට ඉගෙන ගන්න අයට අවශ්‍ය හැම ඩොකියුමන්ට් එකක්ම AI එකට කියලා ලියා ගන්න පුළුවන් වෙලා තියෙනවා. ඒ වගේම වීඩියෝග්‍රැෆර්ස්ලාට දැන් ලේසියෙන්ම වීඩියෝ එකට අදාළ ස්ක්‍රිප්ට් එක වුණත් මේ AI software එක යූස් කරලා හදාගන්න පුළුවන්. මෙතනින් ඔයාලට පේනවා ඇති වීඩියෝ එකට අපිට අවශ්‍ය රික්වයර්මන්ට් එක දීලා, ඒ වගේම ඔයා මොනවා හරි වෙබ්සයිට් එකකින් ඉන්ෆර්මේෂන් ගන්නවා නම් ඒකත් මෙතන සඳහන් කරලා ඔයාට අවශ්‍ය ලැන්ග්වේජ් එක, රයිටින් ස්ටයිල් එක, වර්ඩ් කවුන්ට් එක, ඔයා හදන වීඩියෝ එකේ ඩියුරේෂන් එක පවා දැන් මේ AI software එක යූස් කරලා ලේසියෙන්ම ඔයාට හදාගන්න පුළුවන්. ඉතින් මේකේ රයිටින් ස්ටයිල්ස් ගොඩක් තියෙනවා. මේකේ හැම දෙයක්ම මේ මවුස් එකත් එක්ක හම්බෙන සොෆ්ට්වෙයාර් එකෙන් ඔයාට ෆ්‍රී කිසිම සබ්ස්ක්‍රිප්ෂන් එකක් නැතුව ලබා ගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. අපි ගෙන ඊළඟ වීඩියෝ සීරීස් ටික බලන්න සාලා එන්ටර්ප්‍රයිසස් අපේ Facebook page එකයි, Instagram එකයි, TikTok එකයි ෆලෝ කරලා අපේ YouTube channel එකත් සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න.